ඔය අහන්නකෝ දෙනු. මට ඔයාට කියන්න දෙයක් තියෙනවා. මට තවත් නම් මේක හංගන් ඉන්න බෑ. මොකද්ද? I love Hello hello. අයියෝ හොඳම වෙලාවේ සිග්නල් නැති වුණානේ. පිස්සු හැදිලා ඉන්නේ අනේ එක්සෑම් එකට තව දවස් දෙකයි. ලෙක්චර්ස් ඔක්කොම කට් කරපු නිසා සෙමෙස්ටර් එකේ ඔක්කොම ලෙක්චර්ස් දැන් දවස් දෙකෙන් බලන්න එපැයි. අයියෝ සිග්නලුත් අවුල් අනේ ලෝඩ් වෙන්නෙත් නෑ. මේ පාරත් රිපීට් තමයි. ඔන්න මට අද ඉඳන් නම් මේ කිසි දෙයක් ගැන වොරි වෙන්න දෙයක් නෑ. මොකද දන්නවද මගේ ඩිජිටල් ලයිෆ් එක SLT Mobitel Home 4G LTE එක්ක all set in everywhere කරගන්නයි යන්නේ. ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ලෙක්චර්ස් බලන්න, සෝෂල් මීඩියා නිතරම යූස් කරන පර්සන් කෙනෙක් විදිහට fast upload, social media management, streaming, meetings මේ හැම දෙයකටම හොඳ රිලයබල් කනෙක්ෂන් එකක් ඕනේ. SLT Mobitel Home 4G LTE එක්ක හැමදේම මෙයාලගේ Wi-Fi router එක රුපියල් 7990ක් විතරයි වෙන්නේ. ඉතින් හැමදේම ඕල් සෙට් කරගන්න ඕන නිසා මම රවුටර් එක බයි කරගන්න ආවේ ළඟම තියෙන SLT Mobitel outlet එකට. හොඳම දේ තමයි ප්‍රීපේඩ් වගේම පෝස්ට්පේඩ් දෙකම අවైలබල්. බජට් ෆ්‍රෙන්ඩ්ලි ඔප්ෂන් එකක් හොයනවා නම් ප්‍රීපේඩ් පැකේජස් ස්ටාර්ට් වෙන්නේ රුපියල් 535 ඉඳන්. ඒ වගේම තමයි MySLT app එකෙන් රුපියල් 1000ක් හරි ඊට වැඩියෙන් හරි රීලෝඩ් කළොත් ෆ්‍රී GB gift එකකුත් හම්බෙනවා. ඉතින් බජට් එකත් සෙට්, ඩේටා එකත් සෙට්. පෝස්ට්පේඩ් පැකේජස් ස්ටාර්ට් වෙන්නේ රුපියල් 1290 ඉඳන්. ඒ වගේම තමයි නයිට් ටයිම් ඩේටාත් ෆ්‍රී. ඔව් ඒ කියන්නේ බින්ජ් වොචින් කරන්න, ගේමින් කරන්න, ලේට් නයිට් වර්ක් සෙෂන්ස් මේ කිසිම දෙයකට ලිමිට් එකක් නෑ. ඒ කියන්නේ නයිට් එකත් සෙට්. ඉතින් ඔයාටත් එවරිඩේ ඕල් සෙට් කරගන්න ඕන නම් SLT Mobitel Home 4G LTE එකකට අදම මාරු වෙන්න..